ආයිබෝවන් දුවේ පුතේ සුබ දවසක්. ඔන්න ආයෙමත් දවසක ටීචර් පුතාලා හමුවට ආවා. අද නම් ලස්සන නිර්මාණයක් කරන්න සූදානම්. හොඳේ? එහෙනම් අද මම ලස්සන මොනරෙක් හදන්න සූදානම් වෙනවා. පුතාලා පාට නිල් පාට A4 කොලයක් සූදානම් කරගන්න. සුදු පාට A4 කොලයකුත් එක්ක කතුර ගම් බෝතලය සූදානම් කරගෙන මේ මොනරා අපි ලස්සනට කපලා අලවමු. මේ නිර්මාණය බලලා පුතාලත් මේ විදිහට මොනරෙක් හදන්න සූදානම් වෙන්න. එහෙනම් ඔන්න බලන්න. හරි පුතේ. අපි නිල් පාට A4 කොලයකට මොනරාගේ ඇඟ මෙන්න මේ ආකාරයට ඇඳ ගන්නවා. ඒ වගේම අපි සුදු පාට A4 කොලයකුත් සූදානම් කර ගන්නවා. ඊට පස්සේ මේ ඇඟ කොටස අපි කපා ගැනීම තමයි පළමුව කරන්නේ. මෙන්න මේ විදිහට මේ නිල් පාට කොලේ ඇඳපු මොනරාගේ ඇඟ ලස්සනට මෙන්න මේ ආකාරයට කපා ගන්නවා. හරි. මෙන්න මේ විදිහට මගේ පුතාලා ලස්සනට මේ නිල් පාට A4 කොලෙන් මේ මොනරාගේ ඇඟ ඇඳගෙන ඊට පස්සේ සුදු පාට A4 කොලෙත් මේ වගේ ආකාරයට මෙහෙම මේ ඇඳ ගැනීමක් සිදු කරනවා. මෙන්න මෙහෙම ලස්සනට මෙන්න මෙහෙම ඇඳගෙන මේ කපපු කෑල්ල ඉවත් කරනවා. ඊට පස්සේ අපි මෙන්න මේ වගේ තද නිල් පාට A4 කොලයකින් මෙන්න මේ වගේ අපි පටි කීපයක් කපා ගන්නවා මොනරාගේ ඇඟ හැඩ කරන්න. ඉස්සෙල්ලාම අපි ගම් වලින් මෙන්න මේ විදිහට මේ පටි කෑ අරගෙන මෙහෙම තියලා ඉවර වෙලා මේ පටියට ගම් ගාලා අපි ඊළඟ උඩ පටිය අලවලා ලස්සනට මේ මොනරාගේ පිල් ටික නැස්ති කර ගන්නවා. මෙන්න මේ ආකාරයට මෙන්න මේ විදිහට හදා ගන්නවා. හරි. ඊපස්සේ ඒ වගේම තව අරගෙන මේ පටිය මේ වගේම අපි මෙන්න මේ විදිහට ගම් ගාලා මෙන්න මේ විදිහට අලව ගැනීමක් කරනවා. එතකොට මෙන්න මේ ආකාරයට තමයි අපි මේ පිල් හැදෙන්නේ. හැදෙන ටිකක් බලන්න. මෙන්න මේ විදිහට අපි ගම් ගන්නවා. එක පැත්තක අනිත් පැත්තේකට මෙහෙම කරලා අලවෙනවා. අලවුවට පස්සේ මෙන්න මේ වගේ පිල් තමයි අපිට එන්නේ. ඊට පස්සේ මෙන්න මේ පිල් කීපය අපි මොකද කරන්නේ? මේ පිල් ටික ඔක්කොම මෙන්න මේ ආකාරයට එනවා. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට මෙන්න මේ ආකාරයට ගම් ගාලා මේ රූපේ මෙන්න මෙහෙම මේ අයින දිගේ මෙහෙම ඇලවීමක් සිදු කරනවා. හරි. මේ වගේ හැම ලස්සන පිලක්ම හැඩ කරගන්න පුළුවන්. මේ විදිහට ගම් ගාලා මෙන්න මේ ආකාරයට අලව ගැනීමක්. හරිද? මේ පිල් ටික ලස්සනට හදවගෙන මෙන්න මෙහෙම ලස්සනට වටේට අලවගෙන යන්න. මෙන්න මෙහෙම මොනරාගේ වටේට අලවගෙන යන්න. මොනරා කියන්නේ ලස්සන පිල් විදහාලයි තියෙන සතෙක් නේද? ලස්සනට පිල් විදහාලා තියෙන. අපි මෙහෙම ලස්සනට වටේට එහෙම අලවගෙන යනවා. මේක අපි අලවනවා.
අලව ගන්න පුතේ. ඔය ටිකක් අලවන්න බලන්න පොඩි ලස්සනට එන්න. ලස්සනට එන්නේ. ලස්සනට අලවන්න. ඊපස්සේ අපි බලමු මේ ළඟ ඇඟ තියලා කොහොමද ආකාරයකට තියෙන්නේ කියලා. හරි. පොඩි තේල් ටිකක් අලවන්න. මේ වගේ කපාගෙන ගම් වලින් අල්ලගෙන මේ තෙල් ටිකක් එඩිට වලවගන්න. මේ වගේ දැන් අපි මොනවාගේ එන්න මෙන්න වටේට අයින දිගේ මේ වගේ ලස්සනට මෙන්න මේ විදිහට මොනවාගේ ඇඟ කොටස මෙන්න මේ විදිහට අපි අලව ගන්න ලස්සනට වටේට ගංගා ගමු. ඊට පස්සේ මෙන්න මේ වගේ අලවන මොනවාගේ ඇඟ මෙන්න මේ විදිහට තියලා ආකාරයට තියලා අලව ගන්න. හරි. ඊට පස්සේ දැන් මොනරට අපිට ඇස් දෙකක්, කකුල් දෙකක්, කටක් අඳින්න ඕනද? මෙන්න මේ වගේ ඇස් දෙකක් ඇඳ ගන්න. හරි. ඇඳගෙන කටකුත් අඳින්න බලන්න. ඇඳ ගන්න. ඊට පස්සේ කකුල් දෙකකුත් අපි ඇඳගමුකෝ. දැන් අපි කපා ගමු ඒක නේද? කපාගෙන මේකට අපි ඇස් දෙකයි මේ ආකාරයට මේක කපා ගමු. Sabi kapul dekam. Ini පුතාලත් මේ වගේ කකුල් දෙකක් ලස්සනට එකට තියලා කපන්නත් පුළුවන්. හරි. මෙන්න කකුල් දෙක. හරි. දැන් අපි මේක කලවගෙන ඉන්න සිදු කරමු. ඉස්සෙල්ලාම අපි මෙන්න මේ විදිහට එහෙම ගන්න. පස්සේ Masih api memberi katak dan warna
මේ විදිහට ත්‍රිකෝණාකාර කට ගම් ගාලා අලව ගන්න. හරි. ඇස් කළු පාටින් පාට කරගන්න. මේ විදිහට කට රතු පාටින් පාට කරගන්න. මේ ආකාරයට කකුල් දෙක අලවලා කහ පාටින් පාට කරගන්න. මෙන්න මේ වගේ ලස්සනට රාමෝනරාව ලස්සනට අලවලා හැඩ කරගන්න පුළුවන් පුතේ.